අස්වැන්නේ අග්‍රඵලය බුදුරජාණන් වහන්සේට පූජා කිරීමේ සිරිත නොපිරිහෙලා ඉටු කළ බදුල්ලේ අලුත් සහල් මංගල්‍ය. 2025 වර්ෂයේ ජාතික අලුත් සහල් මංගල්‍යයට සමගාමීව පවත්වනු ලබන මොනරාගල දිස්ත්‍රික් අලුත් සහල් මංගල්‍යය බදුල්ල ගම්මන පුරාණ විහාරස්ථානයේදී සිදු කෙරුණේ අලුත් සහල් මංගල්‍යය දකින්නවත් නැති යුගයක ජීවත් වෙන දරු දැරියන්ට අලුත් සහල් මංගල්‍යයක අත්දැකීමත් ලබා දෙන ගමන්. මොනරාගල දිස්ත්‍රික්කයේ බිබිල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ බදුල්ල ගම්මන වසමේ ගල ඔය අද්දර පිහිටා ඇති බදුල්ල ගම්මන පුරාණ විහාරස්ථානය අනුරාධපුර යුගයට අයත් ඉපැරණි විහාරස්ථානයක්. කොහොඹ කංකාරියේ නර්තනාංගවලින් මේ මංගල්‍යය ලස්සන වුණා. ඒ විතරක් නෙමෙයි, වෙල්ලස්සට ආවේණික වූ ඉපැරණි ගොවි නැටුම් මෙහෙමත් තිබුණා. මේ මංගල්‍යයේ දිනයේම සුබ මොහොතින් අභිනව සංඝාවාසයට මුල්ගල් තැබීමද සිදු කරන්නට කටයුතු යොදාගෙන තිබුණා.